Hello boys and girls. ඉතින් ඔන්න අද දෙවෙනි දවසේ වීඩියෝ එක මේ. ඉතින් මං කිව්වා දවසට එක වීඩියෝ එකක් ගේනවා කියලා. ඉතින් ඔන්න ෆ්‍රී බන්ඩල් එක ගන්නෙ කොහොමද කියලා තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් වීඩියෝ එක ස්කිප් කරන්න නැතුව බලන්න. ඉතින් අද මං කියලා දෙනවා හරියටම කොහොමද මේ ෆ්‍රී බන්ඩල් එක ගන්නෙ කියලා. ඉතින් ඔන්න මගේ ID එක තියෙනවා. කැමති කෙනෙක් රික්වෙස්ට් එකක් දාන්න අනිවාර්යෙන් කරන්න. ඉතින් මේ වීඩියෝ එක තාමත් ලයික් කරලා නැත්නම් දැන්ම ලයික් එකක් දාන්න. ඉතින් කමෙන්ට් එකක් දාන්න අනිවාර්යෙන්. ඉතින් අපි බලමු එහෙනම් කොහොමද මේ බන්ඩල් එක ගන්න කියලා. මෙන්න මේ විදිහට ඉවෙන්ට් එකට එන්න. ඇවිල්ලා ඔයාලට මේ දවසට ගානේ දෙන ෆ්‍රී දෙන ටෝකන්ස් ගන්න පුළුවන්. එහෙම නැත්නම් මැච් ප්ලේ කරපුවාම හම්බ වෙනවා මේකේ ටෝකන්. ඉතින් ඒ ටෝකන් වලින් තමයි මේක ස්පෙන්ඩ් කරන්න තියෙන්නේ. ඉතින් අපිට බලා ගන්න පුළුවන් මේකෙන් හම්බ වෙන දේවල්. ඉතින් වවුචර් හම්බ වෙන්න තියෙනවා. හරි අපි එක ස්පින් එකක් දුන්නා දැන්. ඉතින් මේක රීඩම් කරගෙන යන්න තියෙන 100ට යනකම්. හරි මෙන්න මේ විදිහට එක ස්පින් එකක් දුන්නා. ඉතින් 120ක් තිබ්බ, දැන් 43 ඉතුරු වුණේ. එකක් ගන්න බෑ. සාමාන්‍යයෙන් ගිහින් තියෙනවා 80ක් විතර ගිහින් තියෙනවා ටෝකන්. හරි මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඉතුරු ටික බලන්න. ඉතින් මම වොයිස් එක මෙතනින් දෙන එක නවත්තනවා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. බයි බයි සෙට් එකටම. අන්න දුවේ පුතේ ආදර දුවේ පුතේ වලිගය කරකවතේ දිය මත පාව යතේ. දඟන වලිග ලප වානර දස්කම් දක්වනවා. අහසේ ඉගිල යතේ වලිගෙන් ගෙඩි කඩතේ. දරි බර කරට අරන් දඩයන් පිරිහිලා යතේ. මරුසු පිනා මියයි කියලා මෙයාගේ නම තිබුණේ පොතේ. සමර වලිග ලප වානර අලුත් නමක් පට වලිගේ. නඩ නා නාඩ නඩ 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 නා නාඩ නඩ නඩ. අන්න දුවේ පුතේ ආදර දුවේ පුතේ වලිගය කරකවතේ දිය මත පාව යතේ. දඟන වලිග ලප වානර දස්කම් දක්වනවා. අහසේ ඉගිල යතේ වලිගෙන් ගෙඩි කඩතේ. දරි බර කරට අරන් දඩයන් පිරිහිලා යතේ.